ඒකනේ බබා. නිතිපතා පෝෂණය නොදුන්නොත් ඔය ගස් කොහොමද සරුවට හැදෙන්නේ? ඇයි? තමුසේ කන්නේ බොන්නේ නිල් කැට දන් කැට පෝරනේ නේද? මේ හිමිදිරි උදෑසනවත් තමුසෙ ඔය වහන්තරක් කට වහ ගන්නවක් ගෑණියේ. මට බෑ. මට කෑවේ නෑ වගේනේ. ඒ නිසා බෑ. පේනවා පේනවා. මේ ඒක නෙමේ බබා. ඔයා මේ 14 වෙනිදාට මොකද කරන්නේ? 14 සිකුරාදා. ආ එදාට අපි ඕස්ට්‍රේලියා. අපිට ඕස්ට්‍රේලියා යන ටිකට් දැම්මද? මට කිව්වෙවත් නෑ හොර ගෙඩියා. අයියෝ නෑ බබා. එදාට අපි ඔෆිස් එකේ සෙට් එකත් එක්ක මං යනවා ඕස්ට්‍රේලියා ශ්‍රී ලංකා මැච් එක බලන්න. මොකෝ අවුල? මොකෝ අවුල? අනේ ඔය තමුසේගේ මැච් එකයි පිච් එකයි. මොකෝ කියනවකෝ? මොකුත් නැහැ. මොකුත් නැති වෙන්න බෑ. ඇත්තටම ඔහෙට පෙබරවාරි 14 තියෙන්නේ මොකද්ද කියලාවත් මතක නැද්ද? බබා ඔයාගේ උපන්දිනේද? ඔය කිව්වේ? එහෙනම් අපේ ඇනිවර්සරි එකද? පිස්සුද මිනිහා? එහෙනම් මොන මගුලක්ද තියෙන්නේ? එදාට වැලන්ටයින්ස් ඩේ. බලා වැලේ වැල් නැතුව ඉද්දි ඒ මග බාවත් මේ මාසෙම ඇවිල්ලාද? ලෝචි බබා මේ ඔව් කියන්නකෝ. අපිට බැරිද ඕක මේ මාර්තු වලට දාගන්න? නැත්තම් අප්‍රේල් බෝනස් එකත් අල්ලලා ඒ මාසෙට වගේ. මං අහලා බලන්නම් බබා. කාගෙන්ද? වැලන්ටයින්ගෙන්.